හරි මොකද අපි කරන්නේ ත්‍රිකෝණය තියෙනවා වෘතය තියෙනවා ඒ දෙක එක උඩ එක තියලා අඳිනවා නේද මෙන්න ඇnder පස්සේ මේ වගේ වෙන්න ඇති නේ ඕනෑදි මේක මෙහෙම හරවන්න පුළුවන් නේද ත්‍රිකෝණය හරව හරව අඳින්න පුළුවන් ඒක ඔයාලා කැමති විදිහට අඳින්න පුළුවන් හරි දැන් මම දෙනවා වෙන රූප දෙකක් ඔන්න ඔයාලට තනියම කරන්න කියන වැඩි හොඳයි වෙන රූප දෙකක් දෙනවා ඒ තමයි සම චතුරස්‍රය නේද පුතේ මේකට කියන්නේ සම චතුරස්‍රය හරි සම චතුරස්‍රය සම චතුරස්‍රයයි ත්‍රිකෝණයයි එක මතයක තබලා සම චතුරස්‍රයයි ත්‍රිකෝණයයි එක මතයක තබලා මේ යටි නදීන බලන්න හිස්තැනි ආ මේ හිස්තැනක් දෙන්නම් මම ඒ හිස්තැනි අඳින්න ඕන මේ දෙක නම් අම්මලාට කියලා ඇන්දර කමක් නැහැ මේ මෙතන අඳින එක ඔයාලා අඳින්න ඕන ඉස්තරේ අඳින එක ඔයාලා අඳින්න ඕන හොඳයි හොඳයි එක මාතේ කාඳිරු බලන්න අපි හරි මම බලනවා මෙතර තියෙන හැඩතල වල නම් කියමු එකක් තමයි සමචතුරස්‍රය තුහස කියන නම සමචතුරස්‍රය සමචතුරස්‍රය හරියට කියන්න පුතේ සමචතුරස්‍රය ආ දහම් සත් කියන්න බලන්න හරි ඇඳලා ඉවර නම් මට කියන්න මම බලන්න
තව ලස්සනට පුතා හොඳයි very good very good හොඳයි දෙන්නටම හරි දාන්න පුළුවන් හරියක් දාගන්න පාට පැන්සල එකද ඔව් මේ බලන්න ඕන්නම් නේද ඔව් දැන් ඔයාලා ඇඳලා තිබුණා හොඳයි නේද ඕන්නම් අපිට ඔව් මේක ඇතුලේ නේද කොහොමද ඉන්න පුළුවන් right ওই විදිහට සමචතුරස්‍රයේ උඩින් ත්‍රිකෝණය තියෙනවා නේද ත්‍රිකෝණයේ උඩින් සමචතුරස්‍රය තියන්න පුළුවන් හොඳයි එහෙනම් තව රූප දෙකක් දෙන්නම් තව රූප දෙකක් දෙන්නම් හරි මම දෙන්නේ වෘත්තය කුයි සමචතුරස්‍රයයි මෙතන මුතු බුද්ධුනේ අරක න්යායෙන්ද ආ වෘත්තක සමචතුරස්‍රක දෙනවන්න වෘත්තය සමචතුරස්‍රයයි හරි මුලින්ම මේ හැඩතල දෙකේ නම කියලා ඉන්න ඕන මේක මොකද්ද වෘත්තය මේක මොකද්ද සමචතුරස්‍රය ඔව් මේක ලස්සන අඳින්න ඔයාලා right මෙතන මට ඇඳලා පෙන්වන්න වෘත්තය උඩින් සමචතුරස්‍රය එහෙම නැත්නම් සමචතුරස්‍රය උඩින් වෘත්තය right ඉක්ම කරන්න ඕන දැන් ඔකට කියන්නේ පුතේ එක මතයක තැබීම කියලා හොඳද එක මතයක තැබීම ගණන් දෙකක් හැබැයි මේකේ හැඩතලේ වෙනස් වෙන ඕන හොඳේ මේ බලන්නකෝ සුදු කොනස කොනද මේ හැඩතලේ මොකක්ද පුතේ ඔව් මේ හැඩතලය මොකක්ද ත්‍රිකෝණාශ්‍රය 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 දිග
නේද දිග කොටුවක් නේ ත්‍රිකෝණාශ්‍රය සහ ත්‍රිකෝණය ත්‍රිකෝණාශ්‍රය සහ ත්‍රිකෝණයේ එකමතයක තබන්න මෙතන හිස්තැනේ හරිද ඊට පස්සේ තව එකක් තියෙනවා වෘත්තය සහ වෘත්තය සහ නෑ වැරදුනා සමචතුරාශ්‍රය සහ සමචතුරාශ්‍රය සහ ඍජුකෝණාශ්‍රය එකමතයක තබන්න මෙන්න හිතන එක යටින් ඉස්සර දාගන්න අඳිනේ අම්මලට කියලා ඇඳගන්න හිස්තැනේක ඔයාලා අඳින්න ඕන හිස්තැනේක ඔයාලා අඳින්න හරි තමන් අඳින්න ඕන තනියම හොදේ Thank you.
ඉවරද? ඉවරයි. ඔව්. ඉවරයි. ආ දහස්ක පෙන්නන්න. හොඳයි. හරි හොඳයි හරි දාන්න පුළුවන්. දහස්ක පෙන්නන්න. හොඳයි අට එක හොඳයි පුතේ හරි හරි දාන්න පුළුවන් දෙන්නටම දෙන්නම හරි දා ගන්න හරි හොඳයි දැන් එහෙනම් ඔන්න ඔයාලා හැඩතල හතරක් ඉගෙන ගත්තා නේද? වෘත්තය, සමචතුරස්‍රය, ඍජුකෝණාශ්‍රය, ත්‍රිකෝණය. නේද පුතේ? දැන් ඒ දිවස් ඒ හැඩතල හතර දැක්කට පස්සේ අඳුන ගන්න පුළුවන් වෙන්න ඕන. දැන් සමහර විට ඒ වගේ හැඩ නේද අපිට මේ වටපිටාවල හොයාගන්න පුළුවන්. ගෙදර දොරේ තියෙන ඒ වගේ. දැන් මේක ඍජුකෝණාශ්‍රයක් වගේ. නේද ත්‍රිකෝණාශ්‍ර හැඩයක් තියෙනවා දැන් මේක ගත්තොත් නේද ත්‍රිකෝණ හැඩයක් තියෙන එහෙම අපිට වටපිටාවල් තියෙනව නේද පුතේ අඳුර ගන්න පුළුවන් දැන් ගම් බෝතලේ යට ගත්තොත් නේද වෘත්ත හැඩයක් තියෙන්නේ නේ වෘත්ත හැඩයක් තියෙන්නේ ඒ විදිහට අපිට හොයා ගන්න පුළුවන් මේ හැඩතල ඔයාලගේ ගෙදර ආවට හරි හොඳයි අපි දැන් එහෙනම් ඊළඟ කොටසට යමු ඔයාලා ඕනනම් අද පාඩම පටන් ගන්න තැනම මාතෘකාව ලියන්න පුළුවන් හැඩ කියලා හැඩ අද අපි පාඩම පටන් ගත්තේ එතන උඩින්ම ලියාගන්න හැඩ කියලා right ඉන්නේ පැන්සලෙන් හරි මේ බලන්නකෝ මෙන්න මේක චුට්ටක් බලමු පැන්සලෙන් පැන්සලෙන් මෙන්න තියෙනවා ඍජුකෝණාශ්‍රයක් මේ තිබෙන්නේ ඍජුකෝණාශ්‍රයක් නේද ඍජුකෝණාශ්‍රයක් මේ තියෙන්නේ ඍජුකෝණාශ්‍රයක් නේ ඔයාලත් ඇඳගන්න ඔයාලත් ඇඳගන්න ඔනා අපි ඒක නමත් යටි කියන්නේ ඍජු ඕ ඍජු කෝණාශ්‍ර ය ඉස්සරහින් ඉකැලක් දාන්න ලියන්න ඔයාලා ලියන්න බැරි නම් ඉක්මනට නේද අම්මට කියලා ලියා ගන්නත් පුළුවන් මෙතන පුතේ ඍජු කෝණාශ්‍ර කීයක් තියෙනවද ඍජු කෝණාශ්‍ර එකයි එහෙනම් අපිට මෙතන උත්තරයක් ලියන්න පුළුවන් එකයි එක දාන්න පුළුවන් ත්‍රිකෝණාශ්‍රය ඔ මම මෙතන යයන්න මඟනවා ත්‍රිකෝණාශ්‍ර එකයි නේද හරි දැන් ඔන්න ත්‍රිකෝණාශ්‍රය එක හොඳයි ඔයාලා ලියා ගන්නකෝ තත් දාලා ලියාගත්තද හරි දැන් ඔන්න මම පොඩි වැඩක් කරනවා මෙන්න මෙතන සිට මෙන්න මේ මුල්ලේ ඉඳන් පුතේ මෙන්න මේ මුල්ලට මම ඉරක් අඳිනවා ඉරක් අඳිනවා තේරුණාද මේ මුල්ලේ ඉඳන් මේ මුල්ලට ඉරක් අඳිනවා ආ ඉරක් ඇඳලා දැන් මොකද උනේ ඍජුකෝණාශ්‍රය දෙකට කැපුණා
දැන් ඔන්න තියෙනවා ත්‍රිකෝණ කීයද කියලා හොයන්න පුළුවන් ත්‍රිකෝණ ත්‍රිකෝණාශ්‍රය දෙකට කැපුණාම මෙතන ත්‍රිකෝණ කීයද හරි හොයලා දාන්න බලන්න හොයලා දාන්න ත්‍රිකෝණ කීයයි ත්‍රිකෝණ කීයද කියලා දාන්න एक तमाम तानियम कराने तमाम होया गोन मे वाले काफी इसरा एक दस मे पाड़ दहाम संगीने अपे अनिदे नीतिया ऋजुकोण आश्रय मुखद उने मेतन हाड़ की अनुवा ऋजुकोण आश्रय ඉරකින් කැපුණා නේද පුතේ කැපුණාම ත්‍රිකෝණ කීයක් හැදෙනවද කියලා බලන්න බලන්න මේ හිස්තලේ දාන්න හරි දැන් කියන උත්තරේ තුහංශ දහංශ දෙකයි දෙකයි very good දෙකයි දෙකයි හොඳයි දෙකයි हदा सिग्नल मदनी साथ दान हाँ दे देंगे है ना वादे एक ओया हदा गन नॉन होने दे मटा दन बे हरी हरी पेन ने तुम्हारे कमान ने दे माँ दाम से पेन वाली माँ वाले दे ओउ आए कन हरी सामचतुराश्रय आंधी मुआ की सामचतुराश्रय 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 සමචතුරාස්‍ර කීයක් තියෙනවද මෙතන ඉස්සෙල වගේම ලියන්න සමචතුරාස්‍ර කීයක් තියෙනවද? තුවාස දැන් පේනවද? රූපෙ පේන්නේ. ඒක ඔයා හදා ගන්න ඕන. ඔතනින් හදා ගන්න ඕන. ඔයා හදන්න බෑ. හරි. සමචතුරාස්‍රයේ උඩේ ඉඳලා පහළට අපි දැන් ඉරක් කන්දෙමු. අනේ ඉරක් කැන්දා. උඩසිට පහළට ඇන්දීම නේද උඩසිට පහළට මැදින් ඇන්දේ
දැන් මට කියන්න ඍජුකෝණාස්ර කීයක් හැදිලාද කියලා ඍජුකෝණාස්ර ඍජුකෝණාස්ර කීයක් දැන් හැදිලාද දෙකයි දෙකයි very good මෙතන එකක් තිබුණා ඉරක් ඇන්දර පස්සේ දෙකක් හැදුනා නේද ඍජුකෝණාස්ර දෙකක් හැදුනා සමිචතුරස්ර නෙවෙයි නේද ඍජුකෝණාස්ර දෙකක් හොඳයි गणित जटलुआसान मेके गेदर वेड़ा मम हदले वाणी परिसरे पाड़म करमु परिसरे पाड़म करमु लास्ट वेला इन මම වේලාව දාන්නම් දැන් අද මේ ගණන් ටික ඔක්කොම හරිනම් තරු දෙකක් දා ගන්න පුළුවන් පාට පැන්සලකින් තරු දෙකක් දා ගන්න පුතේ පාට පැන්සලකින් ගණිතය ඔක්කොම හරිනම් නේද ඔක්කොටම හරි ගත්තනම් තරු දෙකක් දා ගන්න හොඳයි හරිනේ දැන් ඇඳගෙනනේ නේද ඇඳගත්තනේ ආයිත් එහෙනම් අපි පන්ති අවසන් කරමු good night Thank you, sir. Bye. Bye, Bob, answer. Bye. Good night.